Good morning මගේ යාළුවනේ. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? හැමෝම හොඳින් ඉන්නවා කියලා විශ්වාස කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මං ඊයේ වීඩියෝ එකක් දැම්මනේ. ඒක ගැන ගොඩාක් විස්තර තියෙනවා කියන්න. ඒක හරිම වැදගත් වීඩියෝ එකක් වෙයි. මොකද ඒක අපි ආයුර්වේදයේදී වඳුරු මෑ අපි වාජීකරණ ඔසුවක් විදිහට පාවිච්චි කරනවා. වාජීකරණ ඔසු සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරනකොට ඒකේ විස අඩු කරලා, විස හරණය කරලා පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා කියන්න. මං බොහොම වැදගත් ගමනකට යන ගමන්. ඉතින් ඒ ගැන එකතු කරගත්ත සියලුම තොරතුරුත් එක්ක ඔයගොල්ලෝ හැමෝම හමු වෙන්න. හැමෝටම සුන්දර දවසක්. පරිස්සමෙන් ඉන්න.